ඉතිං කොහොඳ ළමයි අලුත් වීඩියෝකින් ඔයාලා හම්බෙන්න ආවා. අද අපි කතා කරන්නේ මේ රචනා කොහොමද මතක තියාගන්නේ කියන එක ගැන. ඒතර මම මෙඩිසින් ගෙන්න කොහොමද රචනා මතක තියාගත්තේ සහ අර රචනාව දැන් අද පාඩම් කරොත් එහෙම ඒක තව දවස් දෙකකින් බලද්දී අමතක වෙනවනේ. අන්න ඒකට මොකද්ද කියන විසඳුම කොච්චර රචනා බලන්න ඕනද? එකම රචනාව කීපාරක් බලන්න ඕනද? ඊට පස්සේ අපිට සිලබස් එකේ රචනා කීයක් වගේ තියෙනවද? අපි බලන්න වැදගත්ම රචනා මොනවද? එතකොට රචනාවක් ලියද්දි අනුගමනය කරන්න ඕන දේවල් මම ඒක නම් කලින් වීඩියෝ එකේ කීවා. ගොඩක් දේවල් රචනාවක් ලියද්දි මොනවද ඔයගොල්ලෝ බලන්න ඕන දේවල්, ඒ වගේම අවශ්‍ය පොයින්ට්ස් ටික කොහොමද වෙන් කරගන්නේ. හරි, ඒ හැමදේම මම කලින් වීඩියෝ එකේ කීවා. ඉතින් ඒක බලලා නැත්තම් ඒකත් බලන්න අමතක කරන්න එපා. එතකොට අද අපි කතා කරන්නේ මම මෙඩිසින් යන්න කොහොමද රචනා මතක තියාගත්තේ සහ පාඩම් කරේ කියන එක ගැන. එහෙනම් වැඩි කතාවක් නැහැ, අපි යමු වීඩියෝ එකට. හරි, පළවෙනි කාරණය තමයි දැන් රචනාවක් පාඩම් කරාට ඒක මතක තියෙන්නේ අපිට. ඒ කියන්නේ අපි එකපාරක් රචනාව කරා කියලා ඒක විභාගෙතෙක් මතක් වෙනවා, කියන මතක තියෙනවා කියලා හිතන්න එපා. දවස් සාමාන්‍යයෙන් සම්ද පාඩම් කරොත් රචනා ප්‍රශ්නයක් ඒක බදාද වෙද්දී අමතක වෙන්න පුළුවන්. හරි, ඒක සාමාන්‍ය දෙයක්. එතකොට ඔයා කරන්න ඕනේ පාඩම් කරන රචනා ප්‍රශ්නේ දැන් සම්ද පාඩම් කරා නම් ඒක ආයේ දවස් දෙකකින් අනිවාර්යෙන් ලියන්න ඕනේ. හරි. එතකොට ඒ කියන්නේ සම්ද පාඩම් කරපු එක බදාද අපි ලියනවා. හරි. එතකොට ඒක මතක් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයා ඒක ආයේ ඊළඟ සතිය බදාද ලියන්න ඕනේ. හරි, ඒ කියන්නේ පළවෙනිටම පාඩම් කරනවා, ඊට පස්සේ දවස් දෙකක් ගිහිල්ලා ආයෙ ලියනවා. ඊට පස්සේ මොකද කරන්නේ? සතියක් ගිහිල්ලා ආයෙ ලියන්න ඕනේ. හරි, ඒක කරන්න මම ඒක කරපු දෙයක්. මේ සෞද අපි හිතමු ප්ලාස්ම පඩලේ රචනා ප්‍රශ්න පාඩම් කරා කියලා. ප්ලාස්ම පඩලේ ව්‍යුහය සහ කෘත්‍ය ගැන. එතකොට ඒක ආයෙ ඔයා බදාදා ලියන්න ඕනේ ආයෙ පාරක්. හරි, මතකින් ලියන්න ඕනේ. ඊට පස්සේ අමතක පොයින්ට් ටික ආයෙ පොඩ්ඩක් බලලා පාඩම් කරගන්න ඕනේ. ඊට පස්සේ ආයෙ ඔයා ලියන්නේ දවස් දෙකකින් නෙමෙයි, ඊළඟ සතිය බදාදා. හරි. එතකොට ඔයාට ඔය රචනා ප්‍රශ්නේ මේ අමතක වෙන්නේ නැහැ. එතකොට සාමාන්‍යයෙන් ඔය රචනා ප්‍රශ්න මාසෙට 4 පාරක් ලියවෙන්න ඕනේ. හරි. හැම මාසෙටම ඒ රචනා ප්‍රශ්න 4 පාරක් ලියවෙන්න ඕනේ. එතකොට සාමාන්‍යයෙන් දවසට රචනා ප්‍රශ්න දෙකක් ලියන්න පුළුවන් නම් වඩාත් හොඳයි. හැබැයි එක රචනා ප්‍රශ්නයක් ලියවත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් එකක් ලියන්න පුළුවන් නම් හැමදාම හොඳයි. දෙකක් ලියන්න පුළුවන් නම් වඩාත් හොඳයි. හරි. මම සාමාන්‍යයෙන් රචනා ප්‍රශ්න දෙකක් ඩේලි කරා අර විදියට. හරි. ඒ කියන්නේ සම්ද ප්‍රශ්න දෙකක් ලියවනම් ඒ ප්‍රශ්න දෙකම ආයෙ බදාදා ලියනවා. බදාදා ලියවට පස්සේ මොකද කරන්නේ? ඒක ඒ දෙක ආයෙ ලියනවා ලබන සතිය බදාදා. හරි. ඊට පස්සේ ඊළඟ සතිය බදාදා. ඒ විදියට 4 පාරක් ලියවෙන්න ඕනේ මාසෙට. හරි. එතකොට ඒක අනිවාර්යෙන් කරන්න. ඊට පස්සේ හැම රචනාවකම පාඩම් කරන්න යන්නත් එපා. හරි. ඔයාලා බලන්න පාස් පේපර්ස් වල අහලා තියෙන මොන වගේ රචනාවද කියලා. එහෙම නැත්නම් මගේ මැසේජ් එකක් දාලා අහන්න මේ වගේ රචනා ප්‍රශ්නයක් එන්න පුළුවන්ද කියලා. හරි. එහෙම නැත්නම් මගේ පේපර්ස් වල රචනා ප්‍රශ්න තියෙනවා 27 කරන අයට මම ඒවා ටිකක් දාන්නම් අර ගෲප් එකට. ඔයාලා තාමත් ඒකට ජොයින් වෙලා නැත්නම් ජොයින් වෙන්න want to be a doctor කියන WhatsApp group එකට මම link එක පල්ලේ දාලා තියන්නම්. කීප දෙනෙක් එකතු වෙලා ඉන්නවා. තව කට්ටිය එකතු වෙන්න. එතකොට ඒකනවා රචනා ටික දානවා. මම දැන්ටත් රචනා කිහිපයක් දාලා තියෙන එකට. තව ටිකක් දාන්න බලාපොරොත්තු වෙනවා. ඒකට ඇඩ් වෙලා ඉන්න. එතකොට ඒක තමයි අර මේ මතක තියාගන්න එක සම්බන්ධ කාරණාව. හරි. ඊට පස්සේ ඊළඟ තමයි දැන් රචනාව පාඩම් කරද්දී පොයින්ට් ඔක්කොම මතක හිටින්නේ නැහැ නේ. ඔයාලට සාමාන්‍යයෙන් අපි හිතමු මම උදාහරණයක් ගන්නම්. ශාක වංශයක් ගමු. අපි මේ ජීවන චක්‍රයක් ගමුකෝ. අපි හිතමු සෙලිජිනා ජීවන චක්‍රය කියලා. එතකොට ඔගේ පොයින්ට් සාමාන්‍යයෙන් 50ක් විතර තියෙනවා. හරි. ඒ කියන්නේ තනි රචනා ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන් ඔයාලට පොයින්ට්ස් 50ක් තියෙන එක පොයින්ට් එකකට 3 ගානේ ලකුණු 150ක් කියන විදිහට තනි රචනා ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. එතකොට ඕකේ තියෙනවනේ දැන් පොයින්ට් 50ක්. ඔය 50ම මතක හිටින්නේ නැහැ කොහොමවත්. හරි. අනික රචනා ප්‍රශ්නයක ලකුණු 150ම දෙන්නෙත් නැහැ. ඒකත් වැදගත්. සාමාන්‍ය 120ට වඩා වැඩියෙන් ගන්නවා කියලා කියන්නේ හොඳයි. හරි. 140ට වඩා වැඩියෙන් ගන්නවා කියලා කියන්නේ වඩාත් හොඳයි. ඒ කියන්නේ යා බෙස්ට් මට්ටමේ ඉන්නවා. 120ට වඩා වැඩියෙන් ගන්නවා නම් ප්‍රශ්නයක් නැහැ. ඒක තමයි ඇවරේජ් මට්ටම. හරි. එතකොට දැන් ඔය සෙලිජිනල් එකේ පාඩම් කරන්නේ මෙහෙමයි. අර පොතේ තියෙන ටික පාඩම් කරන්න ඉන්නේ. අපි ඒකේ වැදගත් පොයින්ට්ස් ටික ඉස්සෙල්ලාම පාඩම් කර ගන්නවා. හරි. ඒ කියන්නේ වාක්‍ය වශයෙන් පාඩම් කරන්න යන්නේ නැහැ. මම කියන්නේ මම කරපු විදිහ ඔයාලට ඒක වෙනස් කරගන්න පුළුවන් අවශ්‍ය විදිහට. ඉස්සෙල්ලාම වචන ටික තමයි මම පාඩම් කරේ. හරි. දැන් සෙලිජිනල් වල තියෙනවා අර ඒකේ මුළු ජම්මානුශාකය, බීජානුශාකය, ඔය වගේ ගුණක මට්ටම තියෙනවා. හරි. ඊට පස්සේ ඒවා ද්විගෘහිත, ඒකගෘහිත. හරි. ජම්මානුශාකය බීජානුශාකයෙන් පෝෂණය ලබා ගන්නවාද, ප්‍රභා සංශ්ලේෂකද, සංචිත ආහාර මත යැපෙනවද? ඔන්න ඔය කාරණා ටික ඉස්සෙල්ලාම මතක තියාගන්න ඕනේ. හරි. ඊට පස්සේ කශිකාද්‍ර ශුක්‍රාණුද තියෙන්නේ. අන්න ඒ වගේ ඒවා. හරි. අපි දැන් දෙවෙනි පාඩම ගත්තොත් එහෙම ජලයේ ගුණ තියෙනවා. ජලයේ ගුණ වලින් රචනා ප්‍රශ්නයක් අහන්න පුළුවන්. හරි. ජලයේ ගුණ 4ක් තියෙනවානේ. ඒතර ඔන්න ඔය ගුණ 4 වැදගත් පොයින්ට්ස් ටික මතක තියාගන්න ඕනේ. දැන් උදාහරණයක් අපි ගමු. මම මේ උදාහරණ ගත්තේ 28 ළමයින්ට තේරෙන්න ඕන හින්දා.
එතකොට ජලය ගුණවල අපි පළවෙනි උදාහරණ කතා කරමුකෝ මේ සංශක්තිය හැසිරීම. ඒතර ඕකේ තියෙනවා මේ එක දණක සංශක්තිය නිසා ඉහළ පුෂ්ටිඝාතකයක් තියෙනවා කියලා. හරි. ඒතකොට මතක තියාගන්න ඕනේ සංශක්තිය නිසා ඉහළ පුෂ්ටිඝාතකයක් ඇති වෙනවා. ඒ ඉහළ පුෂ්ටිඝාතකයේ හේතුවෙන් අර දියලිස්සන්නා වගේ කෘමීන්ට ඒක උඩ යන්න පුළුවන්. හරි. ඒ වගේ අර කෙටිය මතක තියාගන්න ලියන්න නෙමෙයි පොයින්ට් එක මතක තියාගන්න නිකන් ඔළුවේ තියාගන්න මේ වගේ පොයින්ට් එකක් තියෙනවා කියලා. හරි. ලියන්න නෙමෙයි මතක තියාගන්න. ඊට පස්සේ අර ආශක්තිය නිසා මේ රසෝද්ගමනය එහෙම නැත්නම් මොකද්ද ශෛලම් වාහිනිය ඔස්සේ ජල පරිවහනයට උදව් වෙනවා. අන්න ඒ වගේ නිකන් දල අයිඩියා එකක් තියාගන්න පාඩම් කරන්න කලින් ඒක පොඩ්ඩක් අර මතකේ තියාගන්න. ඊට පස්සේ ඔයාලට මතක ටික කොලයක ලියන්න. හරි පොයින්ට්ස් ටික. දැන් සංශක්තිය හැසිරීම එහෙම නම් අපිට ලියන්න පුළුවන් පෘෂ්ටිඝාතතිය. ඉහළ පෘෂ්ටිඝාතතිය දියලිස්සන්න ඊට පස්සේ රසෝද්ගමනයට උපකාරී වෙනවා. හරි. ඔන්න කරුණු ලියවිය හැකියි. එතකොට උෂ්ණත්වය මධ්‍යස්ථ කිරීමේ හැකියාව ගත්තට පස්සේ අධික වාෂ්පීකරණ තාපය අධික විශිෂ්ට තාපය. හරි. එතකොට ඔන්න ඔය දෙක යටතේ තියෙනවා වාෂ්පීකරණ සිසිලණය ඊට පස්සේ ස්වේදය උත්සේදනය ගැන පොඩි කොටසක් තියෙනවා. අන්නේ වචන ටික ඉස්සලාම ලියන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕන රචනා ප්‍රශ්න හොඳට කියවලා ඒකේ තියෙන වාක්‍ය ටික පොඩ්ඩක් පාඩම් කරගන්න ඔයාගේ වචන දාලා. අවශ්‍ය පොයින්ට් ඒ කියන්නේ අවශ්‍ය වචනේ මතක තියාගන්න. ඒකට අර ඉතුරු ටික දාන්න ඔයාගේ වචන වලින්. මම උදාහරණයක් කියන්නම්. දැන් අපේ කකුල හැදිලා තියෙන්නේ අස්ථි සහ මස් වලින්නේ. හරි. එතකොට ඕකේ ෆවුන්ඩේෂන් එක තමයි අස්ථිය කියලා කියන්නේ. හරි. අස්ථිය නැතුව මස් ටිකක් තිබ්බහට වැඩක් නෑ අපිට විදින්න බෑනේ. අස්ථිය තමයි ෆවුන්ඩේෂන් එක කියලා කියන්නේ. ඔයාලා ඒතර මතක තියාගන්න ඕනේ අස්ථිය. හරි. අර අස්ථිමය ටික තමයි මතක තියාගන්න ඕනේ. වචන ටික. මස් ටික ඔයා දාන්න ඕනේ. හරි. ඔයාට කොහෙන් හරි එන වචන ටිකක් දාලා ඒ ටික පුරව ගන්න පුළුවන්. හරි. අස්ථි ටික මතක තියාගන්න මස් වලින් ඒක පුරව ගන්න පුරුදු වෙන්න. හරි. හැම වෙලේම මස් ටික පාඩම් කරන්න යන්න එපා. එතකොට පාඩම් වෙන්නේ නෑ. ඒ කියන්නේ පාඩම් ඒ වෙලාවට පාඩම් වෙනවා. ඔයාට දිගට මේක පාඩම් මතක හිටින්නේ නෑ. හරි. ඒ නිසා අර අවශ්‍ය වචන ටික මතක තියාගන්න. ඒක දිගටම මතක තියාගන්න පුළුවන් වචන ටිකක් විදිහට හදාගන්න. හරි. පුෂ්ටිඝාතතිය, දියලිස්සන්න, රසෝද්ගමනයට උපකාරී වෙනවා. ඊට පස්සේ අර උෂ්ණත්වය මධ්‍යස්ථ කිරීමේ ගත්තාට පස්සේ අධික විෂතාපය, ඊට පස්සේ අධික වාෂ්පීකරණ තාපය. හරි. ඔන්න ඔය ටික මේ වචන ටික මතක තියාගන්න. ඊට පස්සේ ඔයාලට ඒ ටිකට පුරවලා දාගන්න පුළුවන්. හරි. ඒක තමයි පළවෙනි දේ. ඊට පස්සේ හරි. ඊට පස්සේ අපි කරන්න ඕන දේ තමයි දැන් වචන ටිකක් මතක තියාගත්තා රචනාව එකපාරකුත් බැලුවා. ඊට පස්සේ ඔයා මතකෙන් ඔයාට මතක ටික වාක්‍ය විදිහට දාලා ලියා ගන්න. හරි. රචනා කියන්නේ පොත බලන්න යන්න එපා. ඔයාට මතක ටික එහෙම ලියා ගන්න කොලයක. හරි. ඊට පස්සේ ඔයා පොත බලන්නේ මේ මතක ටික ලියලා ඉවරලා පොත බලන්න මොනවද අඩුපාඩු පොයින්ට්ස් කියලා. හරි. බලලා එකපාරක් පාඩම් කරන්න. පාඩම් කරලා ආයෙත් ලියන්න යන්න. හරි. කිසිම වෙලාවක ලියද්දි පොත බලන්න යන්න එපා. කරුණක් අමතකුණා කියලා පොත බලන්න යන්න එපා. ඔයා රචනා ප්‍රශ්න එක්සෑම් එකේදී ලියනවා කියලා හිතාගෙන ලියන්න. පොයින්ට්ස් අමතකුණාට කමන්න ඒක පස්සේ බලන්න. මොකද දැන් ඔයා පොත බැලුවොත් එහෙම ඔයාගේ අර මතකේ අවදි වෙන්නේ නැහැ. හරි දැන් ඔයා කියවලා තියෙන එකපාරක් කියවලා තියෙනවා කියලා කියන්නේ ඕක මොලේ කොහේ හරි අස්සක තැම්පත් වෙනවා. හරි. එතකොට ඔයාගේ පොඩ්ඩක් අර මතක් කර ලියද්දී ඒක උඩට එන ගතිය වැඩි. එතකොට මොකක් හරි අමතකුණ ගමන් එක්ක පොත බැලුවොත් එහෙම නැත්නම් නෝට් එකක් බැලුවොත් එහෙම ඒ අර මොලේ ඇතුලේ තියෙන දේ ගබඩා කරලා තියෙන දේ එළියට ගන්න බැරි වෙනවා. හරි. එහෙම එකක් තියෙනවා. ඒ නිසා ඔයා කරන්න ඕන මොකද්ද? පට ගාලා පාඩම් කරපු එක ලියන්න පොත වහලා. හරි. මතකෙන් ලියන්න try කරන්න. හරි. එතකොට ඔයාට ගොඩක් අර ලොකු කාලයක් යොදන්න ඕන පට ගාලා මතක තියාගන්න පුළුවන්. හරි. එහෙම සීන් එකක් තියෙනවා. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. හරි. ඊළඟට රචනා මාකින් කරන විදිය. හරි. රචනාව මාකින් කරලා සාමාන්‍යයෙන් ඔයා රචනාවක් ලියද්දී ඒකට මාකින් එකක් හොයාගන්න. එහෙම නැත්නම් ඔයාලගේ ඉස්කෝලේ ටීචර්ස්ලා ඉන්නවනේ. ඔයාලා රචනා ටිකක් ලියන් ගිහිල්ලා ඉස්කෝලේ ටීචර්ස්ලාට පෙන්නලා මාකින් කරගන්න. හරි. එහෙම නැත්නම් ඔයාලගේ දැන් පේපර් ක්ලාස් යනවනේ. පේපර් ක්ලාස් වල ඉන්න ඉන්ස්ට්‍රක්ටර්ස්ලාට කියලා පොඩ්ඩක් මාක් කරගන්න. දැන් අපි ඒ කාලේ කරපු දෙයක් ඒක. අර ළමයි අරන් ඉඳි අපි පෙලක් වෙලාවට මේ මාක් කරලා දෙනවා. හරි. එහෙම නැත්නම් ඔයා පේපර් එක තියෙන එකක්ම ලියන්න. හරි. ඒතකොට ඒක සර් ඩිස්කස් කරනවනේ. ඒතකොට ඔයාලා කෙලිම මාකින් එක ගත්ත හැකි. ඒතකොට ඔයාලත් ඔයාලා යන ක්ලාස් වල එක්ක ඉන්ස්ට්‍රක්ටර්ස්ලාට එහෙම නැත්නම් සර්ට පෙන්නනවා වඩාත් හොඳයි. පෙන්නලා පොඩ්ඩක් අර ඉන්ටර්වල් එක වගේ හම් වෙනවනේ. සර්ට පොඩ්ඩක් පෙන්නලා බලන්න මේ අහන්න මේකේ පොයින්ට්ස් ටික හරියට ලියවිලා තියෙනවද කියලා. හරි. එතකොට රිසෝස් එකේ තියෙන ඔක්කොම ටික ලියවෙන්නත් ඕනේ. පොයින්ට්ස් ටික ලියවෙන්න ඕනේ. හරි. මම රචනා ප්‍රශ්න ටික දාලා තියෙනවා මගේ මේ channel එකේ post එකක් විදිහට. ඒතකොට ඒකත් පොඩ්ඩක් බලන්න. පොයින්ට්ස් ටික ලියවෙන්න ඕනේ. හරි. නිකන් ලියලා වැඩකුත් නැහැ. ඒක තමයි ඊළඟ එක. අනිවාර්යෙන් රචනාවක් ලියලා ඒක පොඩ්ඩක් මාක් කරගන්න දන්න කෙනෙක්ට. හරි. අයියා කෙනෙක්ට, අක්කා කෙනෙක්ට, මෙඩිසින් තියරිච් එක කෙනෙක්ට, එහෙම නැත්නම් ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක්ට ඒ වගේ කියලා පොඩ්ඩක් මාක් කරගන්න පුළුවන්. හරි. ඒක දෙවෙනි කාරණාව. ඊළඟ එක තමයි මේ දැන් ඔයාලා අර මං කියවනේ මේ රචනාව රිපීට් කරන්න කියලා. ඒ කියන්නේ එකපාරක් ලියවන එකයි රිවයිස් කරන්න. රිපීට් නෙමෙයි රිවයිස් කරගන්න. හරිද? ඊට පස්සේ සාමාන්‍යව මාසෙකට ලියවෙන්න ඕන රචනා ප්‍රශ්න අවම රචනා ප්‍රශ්න 15ක් ලියවෙන්න ඕනේ මාසෙකක්. මම කියන්නේ මාසයක් ඇතුළත ඔයා රචනා ප්‍රශ්න 15ක් ලියන්න ඕනේ. හරි 30ක් ලියනවා නම් තමයි වඩාත් හොඳ.
60ක් වගේ ලියා ගන්න පුළුවන් වඩාත් හොඳයි. 60ක් නම් ප්‍රායෝගිකව අමාරුයි. සාමාන්‍යයෙන් මම 30ක් වගේ ලියවා. අර එක දවසකට දෙක ගන්න ලියවත් පෙළකට ක්ලාස් වලට දවස් තියෙනවා නිකන් එපා කරපු දවස් තියෙනවා. ඒ වගේ ලියන්න අමාරුයිනේ. හරි හැමදාම රචනා ලියන්නත් බෑනේ. ඒ නිසා රචනා සාමාන්‍යයෙන් 15ත් 30ත් අතර ප්‍රමාණයක් අනිවාර්යෙන් මාසෙකට ලියන්න. ඒක රිපීට් කර කර යන්න මේ රිවයිස් කර කර යන්න. එතකොට සාමාන්‍යයෙන් ඔයාලගේ සිලබස් එකේ රචනා ප්‍රශ්න 150ක් විතර තියෙනවා. එතකොට අවුරුද්දක් යද්දී ඔයාලට රචනා ප්‍රශ්න ඔක්කොම ටික ලියා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඒකයි රිවයිස් කරන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් 150 අපිට ෆිල්ටර් කරන්න පුළුවන් ගිය අවුරුද්ද සහ ඊට පිට අවුරුද්ද ආපුවා එන්නේ නැහැ කියලා. දැන් 27 ළමයින්ට 26 ආපු එක සහ 25 ආපු එක එන්නේ නැහැ. 26 ළමයින්ට 24 සහ 25 ආපුවා එන්නේ නැහැ. හරි. ඒ විදිහට රචනා ප්‍රශ්න ටික ෆිල්ටර් කරලා 150 120කට වගේ අඩු කරගන්න පුළුවන්. හරි. 120කට අඩු කරගන්න පුළුවන්. එතකොට ඔන්න 120 වා අවුරුදු දෙකක් යද්දි පාඩම් කරගෙන තිබ්බොත් රචනා ගේමක්ම නැහැ. හරි. මම සාමාන්‍යයෙන් 120 නම්බර පාඩම් කරගන්න බැරි වුණා ඇත්තටම. මම උතනින් 90ක් වගේ පාඩම් කරගත්තා. හරි. මට රචනා ප්‍රශ්න සාමාන්‍යයෙන් 90ක් වගේ ලියා ගන්න පුළුවන්. 2 3 4 5 කියන පාඩම් වලින් හැම රචනා ප්‍රශ්නයක් වගේ මට පුළුවන්. ප්‍රතිශක්තිය හරිනේ ප්‍රතිශක්තිය පාඩම් කරගන්න බැරි වුණා. ඒතකොට ප්‍රතිශක්තිය නම් බැරි වුණා මට රචනා ප්‍රශ්න ලියා ගන්න. හැබැයි අපේ අවුරුද්දේ ආවෙත් නැහැ. ඒ නිසා උල ගියේ නැහැ. ඒ පස්වෙනි පාඩමක ඕනම රචනා ප්‍රශ්න මට ලියා ගන්න පුළුවන් විදිහට මම පාඩම් කරලා තිබ්බා. හරි. 6 වෙනි එකේ න රචනා ප්‍රශ්න මට බෑ. මම ඒක පාඩම් කරේ නැහැ. 7 පාඩම් කරා ටිකක් අර PCR ඔය එක එක තියෙනවනේ. අන්න ඒ ටික පාඩම් කරා. 8 වෙනි එකේ වනාන්තර ටික සහ මේ බියෝම ටික සහ ලංකාවේ බියෝම කියන්නේ අර මොනවද ගෝලීය බියෝම සහ ලංකාවේ බියෝම ටික පාඩම් කරා. හරි. ඒ ටික සාමාන්‍යයෙන් එනවා රචනා ප්‍රශ්න විදිහට කෙටි සටහනකට එනවනේ. ඒ ටික සහ 10 වෙනි පාඩමේ පාඩම් කරා. 9 වෙනි පාඩමෙත් පාඩම් කරගන්න බැරි වුණා. ඒතර ඔක්කොම ටික ගත්තට පස්සේ රචනා ප්‍රශ්න 80ක් වගේ ඕවරෝල් මම පාඩම් කරලා තියාගත්තා. හරි. එතකොට අර ඒකත් පාඩම් කළා අවසානයේ අර සර්ලා දාන ගෙසින් ටිකත් බලාගත්තට පස්සේ ගේමක්ම නැහැ. හරි. පෙලක් වෙලාවට ඔයාලා මේ සර්ලා දාන ගෙසින් දැන් මම උනත් දාපු ගෙසින්ස් ටිකක් තියෙනවා. ඒ ටික බලන්න අනිවාර්යයෙන්. ඒව ඔයා පාඩම් කරපු ලිස්ට් එකේ සමහර විට ඇති. හරි. අන්න ඒ විදිහට හදාගන්න ඔයාගේ රචනා ටික. එතකොට මේක බලන්න 2026 කට්ටිය ඉන්නවනේ. ඔයාලා රචනා පෙලක් අය ලියපුවා ඇතිනේ. එතකොට මට පුළුවන් නම් මාතෘකා ටික ඔයාලගේ දාන්න. මට එතකොට ඔයාලගේ නංගිලා මල්ලිලා ෂෙයා කරන්න පුළුවන්. ඇත්තටම මේ මම ලියපු ටික හොයාගන්න දෙයක් නෑ මට. මේ ඒ නිසා ඔයාලා රචනා කියන්නේ ප්‍රශ්න ටික විතරක් පුළුවන් නම් දාන්න. ඔයාලා ලියපුවා තියෙනවා නම් මාත් දැන් හදන ගමන් ඉන්නේ. මට අර පොඩ්ඩක් හදන්න වෙලා යනවා වැඩත් එක්ක. ඒ නිසා මේ හැකි ඉක්මනින් ඒ කට්ටියට දෙන්න පුළුවන්. ඔයාලා ගාව තියෙනවා නම් ඒව මට පොඩ්ඩක් දාන්න. නම් එක තමයි 076 02 4 74 24 කියන නම් එකට WhatsApp message එකක් දාන්න. ඔයාලා ගාව තියෙන රචනා ප්‍රශ්න අපිට දාන්න. ඒ වගේම මේ දැන් 2026 කට්ටිය term test papers තියෙනවානේ. ඒවත් දාන්න. මේ දැන් third term එක පටන් ගන්න තියෙන්නේ. මේ විභාගෙට පටන් ගන්න තියෙන්නේ. ඒ වගේ papers උත් දාන්න. අර නම් එකට දාන්න. මම ඒක පල්ලෙන් දාන්න නම් එක. ඒකට දාන්න. හරි. ඒතකොට අපි ඔක්කොටම ඒක දාන්න පුළුවන්. මේ share කරගන්න පුළුවන්. right. ඒක තමයි අනිත් එක. හරි. ඊට පස්සේ මේක නම් මේ බයොලොජි සම්බන්ධ දෙයක් නෙමෙයි. මේ ළමයි අහලා තිබ්බ නිසා මම මේක ගැන ඉස්සරහට වීඩියෝ එකක් කරනවා. කෙමිස්ට්‍රි සහ ෆිසික්ස් හදාගත්ත විදිය ගැන. දැනට හරි මම මේ වීඩියෝ එක සඳුරට වගේ ගේන්න බලාපොරොත්තු වෙනවා. හරි. සඳුරට වගේ මම ගේන්නම් පෝල් එකක් දාලා ඔයාලගේ මේ වෝට්ස් බලලා සඳුර වගේ ගේන්නම්. ඒතර මේ වීඩියෝ එක අනිවාර්යෙන් කවද්ද මම දාන්නේ. හෙට කියන්නේ බ්‍රහස්පතින්දා අනිවාර්යෙන් වැටේ. බ්‍රහස්පතින්දා උදේ වෙද්දි මේක වැටෙනවා. එතකොට මේ අර කෙමිස්ට්‍රි සහ ෆිසික්ස් හදාගත්ත වීඩියෝ එක අනිවාර්යයෙන්ම සඳුරට ගේන්නම්. එතකම් පොඩි උපදේශයක් දෙන්නම්. කෙමිස්ට්‍රි සහ ෆිසික්ස් ගත්තට පස්සේ අනිවාර්යෙන් ඔයාලා පාස් පේපර්ස් ටික් කරන්න. හරි. පාස් පේපර්ස් කරන ගමන් තියරි බලන්න. ඒ කියන්නේ MCQ තමයි මම ගොඩක් ටාගට් කරේ. MCQ කරන ගමන් තියරි බලන්න. ස්ට්‍රක්චර් එසේ කරන්න. හරි. ස්ට්‍රක්චර් එසේස් ටික කරන්න, රචනා ටික කරන්න. ඒ කියන්නේ පුළුවන් තරම් ෆාස්ට් පේපර්ස් ටික කරන්න. හරි. මම ඒ ටික තමයි සාමාන්‍යයෙන් මම කරේ එහෙම. ඒ කියන්නේ පාඩම් කරලා පාස් පේපර්ස් ටික කරා. මොඩල් පේපර්ස් නම් කරන්න ගියම නෑ මම කෙමිස්ට්‍රි වලට. ඒ කියන්නේ අවසාන කාලේ කරා මේ අර අමිලසර්ගේ අවසාන කාලේ පේපර්ස් ටිකක් තියෙනවනේ. ඒ ටිකයි චරිත දිසානායකසගේ ෆාස්ට් ට්‍රැක් කියලා තියෙනවා. ඒ ටික කරා. ඊට පස්සේ ෆිසික්ස් වල උකලසගේ පේපර්ස් කරා. හරි. මැත්ස් එක කරගෙනවා. එතකොට මේ ඒ ටික කරන්න පාස් පේපර්ස් සහ ප්‍රොවින්ෂියල් පේපර්ස් පුළුවන් තරම් කරන්න. හරි. ඒ වගේම ගොඩක් වෙලාවට ඔයාලගේ එක්සෑම් එකට මේ අහනවා. ඒ නිසා ඒ අදාළ අවුරුද්දට ප්‍රොවින්ෂියල් පේපර්ස් ටික කරන්න. 2026 ඔයාලා ලියනවා නම් 26 ප්‍රොවින්ෂියල් පේපර්ස් ටික කරන්න. හරි. ඒ වගේ මේ ඊට අමතරව පාස් පේපර්ස් ටික අනිවාර්යෙන් කරන්න 2010 ඉඳලා. හරි. 2010 ඉඳලා ෆිසික්ස් සහ කෙමිස්ට්‍රි කරන්න. 2009 නම් 10න් 15 ටික නම් මම මේ වැඩි රෙකමන්ඩ් කරන්නේ. මොකද ඒ වගේ ප්‍රශ්න පොඩ්ඩක් ලේසි. ඒ නිසා මේ ප්‍රශ්න පොඩ්ඩක් අමාරුට අවිලා තියෙන 2010න් පස්සේ. හරි. 2010න් පස්සේ තමයි අවිලා තියෙන ප්‍රශ්න පොඩ්ඩක් අමාරුට. ඒ නිසා මේ ඒ ටික පොඩ්ඩක් බලන්න. ඒ ටික බලලා රචනා ටික සහ ස්ට්‍රක්චර්ස් ටික කරන්න. හරි. එතකොට බයොලොජි රචනා ගැන ඔය ටික කියන්න ඕනේ. තව මොනවා හරි කියන්න තියෙනවද? තව එක දෙයක් කියන්න තියෙනවා. දැන් රචනා ප්‍රශ්න ලියනවානේ. ඒ රචනා ප්‍රශ්න ලියන ටික පොතක් හදාගන්න. හරි. ඒ කියන්නේ ඔයා දැන් ඩේලි රචනා ප්‍රශ්න ලියනවා නම් ඒකේ හොඳටම ලියපු ටික ඒ කියන්නේ දැන්
තුම්පරක් තක රචන ප්‍රශ්න ලියනවානේ ඒක හොදටම ලියපු රචනා ප්‍රශ්නය අරගෙන පොතක් හදාගන්න රචන ප්‍රශ්න ඔක්කොම එකතු කරලා පොතක් හදාගන්න. එතකොට වට අවසානයේ එක්සෑම් ලාමකදී සාමාන්‍ය රචනා ප්‍රශ්න 150ක් විතර ඇඩ් වෙලා තියෙයි. හරි. එතකොට ඔයා කරන්න ඕනේ මේ පොත බලන එක තමයි කරන්නේ. හරි. ඔයා මාක් කරපු ටිකක් තියෙනවා. පොයින්ට්ස් ටික ඒකේ තියෙනවා. හයිලයිට් කරගන්න අවශ්‍ය පොයින්ට්ස් ටික. ඒ විදිහට පොතක් හදාගන්න. මාත් ඒ වගේ පොතක් හදාගෙන තිබ්බා. මේ පොත් නම් දැන් එකක්වත් නැහැ. දාන්න විදියක් නැහැ. මේ කට්ටියට දුන්නා. එතකොට ඒ පොතක් හදාගන්න මේ පොතක් හදාගත්තට පස්සේ ඒකේ තියෙන වැදගත්කම තමයි අර අවසාන කාලේ වල රිසෝස් එක බලන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයා ඔයාගේ වචන ලියපු ටික බලා ගන්න පුළුවන්. ඒතකොට ඒක වඩාත් හොඳයි කියලා මම හිතනවා මේ එක්සෑම් එකට යන්න කලින් බලන එක. හරි. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. මේ ලොකු දෙයක් කියන්න නැහැ. අර වීඩියෝ මම ගේන්නම් සඳර වගේ මේ කෙමිස්ට්‍රි සහ ෆිසික්ස් හදාගත්ත විදිය ගැන දැන්ට එහෙනම් හොඳට වැඩ කරන්න. රචනා ගැන කලින් දාපු වීඩියෝ එකත් බලන්න. මේ මම ඒකෙත් කියනවා. ඒ වගේම ගෙසින් රචනා ටික බලන්න. ඊට අමතරව 2027 කට්ටිය පේපර් ක්ලාස් එකට සම්බන්ධ වෙනවා නම් 076 02 74 24 කියන නම්බරයකට WhatsApp message එකක් දාන්න. නමයි ස්කූල් එකයි. ඊට අමතරව want to be a doctor කියන WhatsApp group එකට join වෙලා ඉන්න. මම link එක පල්ලෙන් දාන්න. එහෙනම් හැමෝටම ජය වේවා. අපි වෙන වීඩියෝ එකකින් හම්බෙමු. ඉස්සරහට එතකන් හොඳට ඇක්ටිව් කරගෙන පරිස්සමෙන් ඉන්න. දැන් අර ඩෙන්ගු තත්ත්වයක් යන නිසා පොඩ්ඩක් පරිස්සමෙන් ඉන්න. එහෙනම් හැමෝටම ජය වේවා. අපි ඉස්සරහට වීඩියෝ එකකින් හම්බෙමු.